ආයුබෝවන්. අද අපි දෙන්න පෙන්වන්න යන්නේ ලිපේ තම්බ ගන්නේ නැතුව ලේසියෙන්ම හදාගන්න පුළුවන් කුස්කුස්. මේකට අපිට උමනා කරනවා කුස්කුස්, තෙල්, ලුණු, උණු වතුර. මෙතනදී ඕගොල්ලෝ ගන්න කුස්කුස් ප්‍රමාණයට සමාන ප්‍රමාණයක උණු වතුර ගන්න ඕනේ. අපි දැන් බලාගමු කොහොමද මේ කුස්කුස් එක හදාගන්නේ කියලා. ඉස්සලාම අපි මේ කුස්කුස් ටික පියනකින් වහගන්න පුළුවන් භාජනයකට දාගන්න ඕනේ. මෙතනදී ඕගලන්ට පියනකින් වහගන්න පුළුවන් භාජනයක් නැත්නම් ඕගලන්ට පුළුවන් මේ භාජනය ක්ලින් රැප් එකකින් වහගන්න. අපි මේකට ලුණු තේ හැඳි භාගයක් දාගන්නවා. ඕගලොන්ගේ රස පදමට ඕගලන්ට ලුණු දාගන්න පුළුවන්. මේකට තෙල් ස්වල්පයක් දාගන්න ඕනේ. දැන් අපි මේකට හොඳ රස්නේ උණු වතුර දාගන්න යන්නේ. මේක ඉක්මනින් වහගෙන විනාඩි 7ක කාලයක් විතර ඕගොල්ලෝ මේක වහගෙන තියාගන්න ඕනේ. මෙතනදී මේ හුමාලේ එළියට යන්නේ නැති වෙන්න තමයි අපි මේ පියනකින් වහගන්න පුළුවන් භාජනයක් ගන්න කිව්වේ. ඕගලන්ට එහෙම භාජනයක් නැත්තම් ඕගලන්ට පුළුවන් ඒක ක්ලින් රැප් එකකින් වහගන්න. මේ තියෙන්නේ විනාඩි 7කට පස්සේ කුස්කුස් එක. මේක අපි ගෑරට් පුවකින් හොඳින් කලවම් කරගන්න ඕනේ. ඕගලන්ට පේනවා ඇති මේක එකට ඇලවිලා නැහැ. මොකද අපි තෙල් ස්වල්පයක් පාවිච්චි කරපු නිසා. අපි මෙතනදී පාවිච්චි කරේ ඔලිව් ඔයිල්. කුස්කුස් කියන්නේ ලේසියෙන් හදාගන්න පුළුවන් බත් වෙනුවට ආදේශ කරන්න පුළුවන් කෑමක්. මෙන්න මේ තියෙන්නේ අද අපි හදාගත්ත කුස්කුස් එක.